රියසෙවන් අපේ YouTube channel එකට ඕගොල්ලොන්ව බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස් ටිකේම අපිත් එක්ක ඕගොල්ලෝ ලෝක වටේම තියෙන වාහනවල වීඩියෝස් බලුවා. ඉතින් ඒ හින්දාම ආයෙත් පොඩ්ඩක් සවුත් කොරියන් පැත්තට ගිහිල්ලා එනවා කියලා හිතෙච්ච හින්දා තමයි මෙන්න මේ Kia Sorento කියන විදිහේ වාහනය නැත්තම් මෙන්න මේ මොඩල් එකේ වාහනයක් අපි ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මගේ channel එකේ ඉතින් මගෙන් ගොඩාක් කට්ටිය මෙන්න මේ වාහනේ වීඩියෝ එකක් ඉල්ලලා තිබ්බා. ඉතින් රියසෙවන් channel එකෙන් අපි ඇත්තටම ඕගොල්ලන්ට දවසක ඕගොල්ලෝ මෙන්න මේ වාහනේ ඕගොල්ලෝගේ කරගන්නවා නම් එදාට දැනගෙන මේ සීලුම දේවල් ටික කියලා දෙන්න අපි දෙපාරක් හිතන්නේ නැති හින්දා මම මුලින්ම මෙන්න මේ අපේ රියසෙවන් YouTube channel එකේම මෙන්න මේ Kia Sorento එකේ වීඩියෝ එකක් ගේනවා කියලා හිතුවා. ඉතින් Kia කියන manufacturer එකට ආවහම අපි දන්නවා South Korean manufacturer කෙනෙක්. ඒ වගේම කාලයත් එක්ක සෑහෙන interesting වගේම අද කාලේ වෙන නැත්නම් මේ current generation එකට එනකොට ගොඩාක් manufacturers ලා design එක පොඩ්ඩක් uplick කරගෙන නැත්නම් ටිකක් එච්චර අපිට ගැලපෙන්නේ නැති විදිහට නැත්නම් too futuristic වෙන විදිහට කරාට මෙන්න මේගොල්ලොන්ගේ designs වලට ආවහම ටිකක් eye catching බොහොම ලස්සන විදිහේ designs කීපයක්ම මේගොල්ලොන්ගේ model range එක පුරාවටම අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ Kia Sorento කියලා කියන්නේ ඇත්තටම කිව්වොත් මේ Kia manufacturer එකෙන් ගන්න තියෙන හොඳම වාහන වලින් එකක්. ඉතින් මේ 2002 ඉඳන් වගේ මෙන්න මේ Kia Sorento කියන එක අපිට ලංකාවේ මාකට් එක සහ ග්ලෝබල් මාකට් එකේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 2002 ඉඳන් අද වෙනකන් generations 4ක් පුරාවට අපිට මෙන්න මේ Kia Sorento එක හම්බ වෙලා තියෙනවා. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඒ වගේම අන්තිම වෙනකන් රැඳිසින්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඕගොල්ලෝ දවසක මේ වාහනේ ඕගොල්ලොන් කරගන්නවා නම් එදාට ඕගොල්ලෝ දැනගන්න ඕනේ සීලුම දේ ගැන අද අපි කතා කරන්න ලෑස්ති. ඉතින් ඒ හින්දා ඒ ගැන මතක් කරන ගම්ම අපි අපේ අද වීඩියෝ එකට යමු. ඉතින් මේ ඕගොල්ලෝගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම 7 රියසෙවන් සමගින් මම නිපුල් දේමින්ද. ඉතින් ජෙනරේෂන්ස් 4ක් පුරා ආපු මෙන්න මේ Sorento එකේ second generation එකේ වාහනයක් තමයි අද අපි අපේ YouTube channel එකෙන් මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ generation එකට ආවහම සාමාන්‍යයෙන් 2009 ඉඳන් 2014 විතර වෙනකන් අපිට මෙන්න මේ જાතියේ වාහන බලා ගන්න හැකියාවක් නැත්නම් මෙන්න මේ ඩිසයින් එක තියෙන විදිහේ වාහන අපිට බලා ගන්න හැකියාවක් හම්බුණා. ඒ වගේම මේ generation එකට 2013 14 manufacturers year වලදී facelift එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඉතින් මේට කලින් අපෝ generation එකේදී සහ මේ 2009 පස්සේ ආපු මෙන්න මේ manufacturers වලට එනකොට කලින් තිබ්බ 3.5 liter V6 ඒ වගේ ලොකු engines වලින් එළියට ගිහිල්ලා transverse inline 4 engine එකක් ආයිත් මෙන්න මේ generation එකේදී මාකට් එකට නිකුත් කරන්න Kia සමාගම වැඩ කරා. ඉතින් ඒත් එක්කම මේ අපිට මෙන්න මේ වාහනේ global මාකට් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් base LX EX SX කිය trim levels කීපයක් තියෙනවා. හැබැයි ලංකාවේ මාකට් එකට ආවම මේකේ කතා පොඩ්ඩක් වෙනස් වෙනවා. මොකද මේ වාහනය Kia වාහනයක් වුණාට සාමාන්‍ය යුරෝපියන් එහෙම නැත්නම් මේ අපි කියන high end brands වල වාහන වගේ ඔයා කැමති විදිහට වාහනේ කස්ටමයිස් කරගන්න පුළුවන් හැකියාවක් මෙන්න මේ Kia Sorento වාහනයට හම්බ වෙලා තියෙනවා. ඉතින් ලංකාවේ නැත්නම් සාමාන්‍ය Sorento එක බේසික්ම ඔප්ෂන් එකක් විදිහට නැත්නම් බේසික්ම ලෙවල් එකේ වාහනයක් විදිහට ගත්තොත් එහෙම manual
2 wheel drive තියෙන බොහොම සරල විදිහේ Sorento එකක් අපිට මාකට් එකේ හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් උඩට යනකොට අපිට 1 to 5, 1 to 7, 1 to 10, 1 to 12 කිය option packages වැඩි වෙන්න වාහනේ value එක සහ වාහනේ තියෙන options ගණන වැඩි වෙන විදිහට අපිට මෙන්න මේ වාහනේ customize කරගන්න පුළුවන් හැකියාවක් මෙන්න මේ Kia Sorento එකෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න මේ වාහනේ introduction එක සහ overview එකක් විදිහට දෙන්න පුළුවන් කමක් තියෙන. ඉතින් අපි සුපුරුදු පරිදි වාහනේ performance ගැන කතා කරලා exterior සහ interior ගැන කතා කරලා අපි වාහනේ පාරට අරන් ගිහලා බලමු මේ වාහනේ පාර යනකොට මොන වගේද ඔයාගේ experience එක කියලා. ඉතින් අපිට මෙන්න මේ වගේ තමයි මෙන්න මේ Kia Sorento එකේ engine එක බලාගෙන හැකියාවක් හම්බෙන්නේ. ඉතින් අපිට 2.2 liter inline 4 diesel engine එක තමයි හම්බෙන්නේ. හැබැයි අපිට Hyundai R කියන ටෙක්නොලොජි එකත් එක්ක ඇවිල්ලා තියෙන එන්ජින් එක තමයි හම්බෙන්නේ. ඉතින් මම මේ Hyundai R කියන එක ගැන අපි කලින් කතා කරපු Hyundai Tucson එකේදීත් අපි කතා වුණා මෙන්න මේ එන්ජින් ටෙක්නොලොජි එක සහ මෙන්න මේ කියන එන්ජින් වර්ගය ගැන. ඉතින් මේ වාහනේදී අපිට බොහොම ලස්සනට එන්ජින් එක බලාගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ ගහලා තියෙන CRDI කියලා Common Rail Direct Injection කියන එක. ඉතින් ඒක තමයි සාමාන්‍යයෙන් ඩීසල් වාහන වලට ආවම ගොඩාක්ම පොපියුලර් එන්ජින් වර්ගය නැත්නම් එන්ජින් ටෙක්නොලොජි විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ එන්ජින් එකෙන් අපිට 197 horse power generate කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම 421 විතර නිව්ටන් මීටර් ටෝක් එකක් අපිට 3500 4500 rpm එකේදී අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 0 to 100 යන්න තප්පර 10ක විතර කාලයක් තමයි ගත වෙන්නේ. ඒ වගේම 190 km/h වගේ top speed එක මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම වාහනේ drive train එකට ආවොත් එimhe අපිට all wheel drive transmission එක තමයි හම්බෙන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් මේ වගේ full size SUV එකක් වෙනකොට අපිට සාමාන්‍යයෙන් ඕනම පාර තොටක පාර වෙන්න පුළුවන්, කැලේ වෙන්න පුළුවන්, ඕන තැනක යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම හොඳ off road capacity එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒකට ගැලපෙන විදිහට all wheel drive transmission එකක් අපිට මේ වාහනේදී හම්බෙලා තියෙනවා. හැබැයි මම මුලින් කිව්වා වගේ මේකේ 2 wheel drive power ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට auto තමයි මේ වාහනේදී හම්බෙන්නේ. මම මුලින් කිව්වා වගේ ඒකත් අපිට manual ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි වාහනේ basic performance ගැන කතා කරන්නේ. ඉතින් සාමාන්‍ය fuel consumption වලට ආවම සාමාන්‍ය නගරසන ප්‍රදේශවලදී අපිට 9 km/l වගේ fuel consumption එකක් වගේම නගරෙන් පිට long distance අපි drive කරනකොට සාමාන්‍යයෙන් 16 km/l වගේ fuel consumption එකක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට හම්බෙච්ච විස්තර වලට අනුව 96 liter වගේ massive fuel tank එකක් මේ වාහනේදී අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් ඒ දවස්වල නම් සර්විස් එකට සාමාන්‍ය ඇවරේජ් සර්විස් එක රුපියල් 15000 විතර මුදලක් තමයි ගත කරන්න සිදු වුණේ. හැබැයි දැන් තත්වයට එනකොට ඊට වඩා සෑහෙන දුරකට වෙනස් වෙලා තියෙනවා. මොකද අපේ හැමදේම මිරසල ගණන් එන්න වැඩි වෙන හින්දා ඉතින් සර්විස් එකට මෙන්න මෙච්චරයි කියලා ගණක් කියන්න බෑ. අනිවාර්යෙන් ලොකු මුදලක් මේ ආද තියෙන වාතාවරණය එක්ක අපිට සර්විස් කරන්න නැත්නම් මේ වාහනේ මේ තියෙන විදිහේම හොඳ කන්ඩිෂන් එකක තියාගන්න අනිවාර්යයෙන්ම වැය කර යුතු වෙනවා. ඉතින් ඔන්න වගේ දේවල් ටිකක් තමයි අපිට performance ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම දැන් වාහනේ exterior ගැන කතා කරමු. ඉතින් මෙන්න මේ Kia Sorento කියලා කියන්නේ Kia manufacturer එකෙන් ගන්න තියෙන flagship SUV එක. ඉතින් එතකොට මේ ඒ වාහනත් එක්ක බලනකොට නැත්නම් අපිට මේ South Korean වාහනත් එක්ක බලනකොට නැත්නම් මේ models එක බලනකොට සෑහෙන elegant අර luxury look එක දෙන classy look එක දෙන ඔය යන තැනකට බොහොම ලස්සනට අර typical Mercedes Benz BMW නැත්නම් මේ Toyota Prado ඒ වගේ ලොකු වාහන වගේම ඒ වගේම presence එක කරන් දෙන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ Kia Sorento එකේ exterior design එකත් ඇත්තටම කිව්වොත් හදිලා තියෙන ඉතින් බොහොම elegant design එකක් අපිට බලන්න පුළුවන්. ඉතින් මේ current generations වලට එනකොට අපිට තවත් මීට වඩා බොහොම ලස්සන futuristic yet luxurious look එකක් දෙන විදිහේ designs අපිට මෙන්න මේ වාහනේ බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අර මම ඔයාලට මුලින් කිව්වනේ මේ 1 2 කියලා numbers ගණනකට අනුව options වෙනස් වෙනවා කියලා. ඉතින් මේ වාහනේ exterior options උත් අපිට ඒ විදිහට වෙනස් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම light එකට આવොත් එහෙම අපිට මෙන්න මේ වගේ නිකන් අර scoops දෙකක් එක්ක මෙන්න මේ වගේ indicator light උත් එක්ක තමයි light එක හම්බෙන්නේ. හැබැයි අපිට මෙන්න මේ light එක xenon light එකට එහෙම නැත්නම් halogen light එකකට මාරු කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මේ වාහනය සාමාන්‍ය මාකට් එකේ යන්නේ 1 to 10 options තියෙන. ඒ කියන්නේ options දෙකක් 1 to 12 තමයි highest spec එක ගන්න පුළුවන් වෙන්නේ. එතකොට options දෙකක් විතරයි මේ වාහනේ අඩු වෙලා තියෙන්නේ. ඉතින් අනිත් ඔක්කොම ටික තියෙන. ඉතින් මම ඒ හින්දා මේකත් එක්කම කතා කරනවා. මම ඒ වගේම අඩු options දෙකක් මොනවද කියලා කියන්න.
ඉතින් අපිට මේකෙන් ඒ වගේම හැලජන් ලයිට් නෙමෙයි xenon light එකක් හම්බෙලා තිනවා. අපිට headlight washers හම්බෙලා තිනවා. මෙන්න මේ fog light එක අපිට standard හැම වාහනයකටම ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ අර මේ ටයිගර් නොස් කියන එක තමයි මෙන්න මේ ග්‍රිල් එකෙන් ඒගොල්ලෝ ගොඩක්ම ඉන්ඩිකේට් කරන්නේ. මෙන්න මේ කොටියෙක්ගේ නහය වගේ තමයි ඩිසයින් එක හැදිලා තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් ඒකත් එක්කම අපිට කියා කියලා මෙන්න මේ විදිහට ඒගොල්ලෝගේ එම්බ්ලම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණ යා ඉන්ටේක් එකක් විදිහට තමයි නැත්නම් අපිට මේ ඒක කවර් කරන්න නැතුව සම්පූර්ණ එන යා ෆ්ලෝ එක ඒ විදිහටම ගන්න පුළුවන් විදිහට අරගෙන තියෙනවා. තවත් චූටි කැල්ලක් මෙන්න මේ විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් of course මේක SUV කැටගරි එකේ වාහනයක්. ඉතින් අපිට ඒකට හරියන හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් වාහනයෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ඒත් එක්කම මේ වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න එන්න. ඉතින් වාහනේ සයිඩ් වීව් එකට එනකොටත් අපිට අර මේ වාහනේ බලා ගන්න පුළුවන් වෙන අර SUV කියන කැටගරි එක අපිට බොහොම ලස්සනට වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ මම මේකෙදිත් අර මම කියන ඔප්ෂන්ස් වෙනස් වෙන විදියට ඒ ටික හරියටම කතා කරන්න එන්නම්. ඉතින් මුලින්ම අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ වීල්ස් ගැන. ඉතින් අපිට සම්පූර්ණයෙන්ම ඇලෝ වීල්ස් තමයි හම්බෙන්නේ. ඉතින් මේක අපිට ස්ටෑන්ඩඩ් 17 ඉන්ච් වීල්ස් තමයි හම්බෙන්නේ. හැබැයි අපිට ඕන නම් මෙන්න මේ වාහනේ තියෙන වගේ 18 ඉන්ච් වලට වීල්ස් ටික අපිට අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. අපිට සම්පූර්ණ ඇලුමිනියම් ඇලොයි වීල්ස් තමයි මෙන්න මේ විදිහට හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අර මේ 2 wheel එකෙන් all wheel drive එකට එනකොට නැත්නම් 4 wheel වලට එනකොට අපිට අන්න ඒක මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් ඇඩ් වෙන ඔප්ෂන් එකක් තමයි මෙන්න මේ වින්කර් මිරර් ගන්න එකෙම නැත්නම් සුපුරුදු පරිදි අපිට ෆ්‍රන්ට් එකෙන් තමයි ඉන්ඩිකේටර් ලයිට් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ chrome package එකක් බලා ගන්න පුළුවන්. අපේ door handle scissor grill එකේ පිටිපස්සේ හැමතැනකම. ඉතින් ඒකත් අපිට keyless entry option එකත් එක්ක තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මෙහෙම බටන් එකක් ඔබලා වාහනේ lock unlock කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ පළවෙනියටම අඩු ඔප්ෂන් එක මෙන්න මෙතනදී හම්බ වෙනවා. ඉතින් අපිට sunroof එකක් මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒකට ඇත්තටම මේ වාහනේ අයිතිකරුවගෙන් ඇහුවම පොල්ගිඩි වැටේ කියලා බයට තමයි මේ sunroof එකක් ඇත්තටම දාලා තිබෙන්නේ නැත්තේ. හැබැයි ඒක අපරාධයක්. හැබැයි මොකද sunroof එකක් මේ වගේ වාහනේට අනිවාර්යෙන් තිබිය යුතුයි කියන එක තමයි මගේ මතය. ඉතින් කොහොම හරි මේ වාහනේට sunroof එක නැහැ. ඉතින් ඒක තමයි අඩු පළවෙනි ඔප්ෂන් එක. ඉතින් ඒත් එක්කම අපිට sunroof එකක් ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මෙන්න මේ වගේ hood railings දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම වාහනේ දොරවල් මං ඇරියොත් එහෙම අර මේ වගේ වාහනයකට ගැලපෙන විදිහේ හොඳ අප්‍රෝච් එකක් අනිවාර්යයෙන්ම මේ වගේ වාහනයකට තියෙන්න ඕනෙමයි. ඉතින් ඒකට ගැලපෙන විදිහේ හොඳ ඇන්ගල් එකකට දොරවල් ඔක්කොම ඇරලා බොහොම පහසුවෙන් වාහනයට ඇතුල් වීමේ හැකියාවක් මේ වාහනයෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි පිටිපස්සෙත් අපිට ඒ වගේම හොඳ ඇන්ගල් එකකට දොර ඕපන් වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න තියෙන මේන්ලිම. අපි දැන් මෙහෙමම වාහනේ රියර් වීව් එක ගැන කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ Kia Sorento වාහනේ රියර් ඩිසයින් එක බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් අර මම ඉස්සරහා කිව්වනේ අපිට හැලජන් ලයිට් එක xenon ලයිට් එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම පිටිපස්සට එනකොට මෙන්න මේ වගේ LED lights අපිට බොහොම ලස්සනට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම බොහොම ක්ලාසි සරල විදිහට අපිට Kia logo එක Sorento logo එක ඊට පස්සේ CRDI කියන මෙන්න මේගොල්ලෝගේ engine technology එක තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ top mounted rear brake light එක බලා ගන්න පුළුවන්. antenna එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අර chrome package එකෙන් ගැලපෙන විදිහට පිටිපස්සට මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් wipe එකක් මේව නම් සාමාන්‍ය දේවල්. ඉතින් ඊට අමතරව පල්ලෙහාට ගියාම අපිට මෙන්න මේ වගේ reflectors දෙකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව වාහනේ SUV එකක් විදිහට ගැලපෙන විදිහටම හොඳ ground clearance එකක් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව වාහනයේ sensors ඔක්කොම හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒවා මෙන්න මේ වගේ වාහනයකට එනකොට බොහොම සරල දේවල් විදිහට අපිට අනිවාර්යයෙන්ම මතක් කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපිට දැන් boot space එක ගැන කතා කරමු. ඉතින් ඕගොල්ලන්ට පේනවා massive boot space එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම අපිට මේක 7 seat option එක ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේක අර මම කිව්වා වගේ option එකක්. ඉතින් අපිට 7 seat option එක මෙන්න මේ විදිහට බොහොම ලස්සනට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ බොහොම සරලව seats දෙක උස්ස ගන්න පුළුවන්. එහෙම නැති වෙලාවට මෙන්න මේ වගේ සම්පූර්ණ flat bed එකක් විදිහට අපිට සෑහෙන හොඳ luggage space එකක් මේ වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් එතනින් ඇත්තට මේක නවතින්නෙත් නැහැ. කොච්චරද කියනවා නම් third row එකේ යන කට්ටියට පවා
AC control එකක් මෙන්න මෙතනින් හම්බ වෙලා තිනවා. ඉතින් පිටිපස්ස යන කට්ටියට වෙනම AC louvers දෙකක් දෙපැත්තෙන් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට සවත් මෙන්න මේ වගේ පුංචි ඒරියා එකක් තියෙනවා. ඒකෙන් අපිට අපේ ස්පෙයා කිට් එකට අදාළ වෙන විදිහේ බඩු ටික බඩු බයිලා විදිය බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයාට කැමති නම් මේ ඒරියා එකත් අපිට ස්ටෝරේජ් එකක් විදිහට පාවිච්චි කර ගැනීමේ හැකියාව හම්බ වෙලා තිනවා. ඉතින් මේ වාහනේ power boot එහෙම ඔප්ෂන්ස් නම් ඇත්තටම කිව්වොත් හම්බ වෙන්නේ නැහැ 1 to 12 එකේදීවත්. හැබැයි මේ සවුත් කොරියන් අනිත් බ්‍රෑන්ඩ්ස් සමහර බ්‍රෑන්ඩ්ස් වල අපිට ඇත්තටම කිව්වොත් මේ කම්පිටිටිව් බ්‍රෑන්ඩ්ස් වල අපිට ඒ විදිහේ ඔප්ෂන්ස් උත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මම පොඩ්ඩක් මේ පැත්තට ආවොත් එහෙම අපිට අර AC control එක පෙන්වන්න පුළුවන්. ඊට අමතරව shopping hooks ටිකක් අපිට හම්බෙලා තියෙනවා. cup holder එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම third row එකේ කට්ටියටත් බොහොම convenient විදියට storage area එකක් අපිට මේ වාහනේ පිටිපස්සේ නැත්නම් third row එකේ ඉන්නු බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට දැන් ඉතුරු වෙලා තියෙන්නේ වාහනේ interior එක ගැන කතා කරන්න. ඉතින් මගේ අතේ යතුරු තියෙනවා. අපි එහෙමම interior එකට ගිහලා දැන් interior ගැන කතා කරමු. හරි ඉතින් මම දැන් ඉන්නේ Kia Sorento එකේ interior එකේ. ඉතින් මුලින්ම ආපු ගමන් අර කියන ලක්ෂරි ගතිය නම් ඇත්තටම කිව්වොත් ඔයාලට තේරෙනවා. ඉතින් අර සාමාන්‍යයෙන් මේකද මේ වාහනේ නම් 2009 ඉඳන් ආපු එක. ඒ වගේ මේ ස්පෙસિෆික් වාහනේ මැනුෆැක්චර් එක 2012. ඉතින් සාමාන්‍යයෙන් අන්න ඒ කාලයට ගැලපෙන විදිහේ ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. හැබැයි අර කියන ලක්ෂරි ගතිය ඇත්තටම කිව්වොත් ඔයාලට ටිකක් හොඳට මේ වාහනේදී මේ මාකට් එකේ තියෙන නැත්නම් මේ මැනුෆැක්චර් එකේ තියෙන අනිකුත් සාපේක්ෂ වාහනත් එක්ක බලද්දී ඔයාලට බොහොම ලස්සනට තේරෙනවා. ඉතින් බිල්ඩින් කොලිකට આવොත් එහෙම අර ඉතින් මේ මොනවා වුණත් කොරියන්නේ කියන වගේ පොඩි ස්ක්‍රැචි ප්ලාස්ටික් ඒවා තියෙනවා. හැබැයි ඒ මොනවා වුණත් අපිට අර මේ ලුක් ඇන්ඩ් ෆීල් එක ටිකක් සාමාන්‍යයෙන් හොඳ විදියට ප්ලාස්ටික් ඔය සින්තටික් ලෙදර් ලුක් එක දෙන විදිහේ ප්ලාස්ටික් තිබ්බට අමුතු ලක්ෂරි ෆීලින් එකක් අපිට ඇත්තටම දෙන්න පුළුවන් වෙන විදිහේ ඉන්ටීරියර් එකක් ඇත්තටම කිව්වොත් මෙන්න මේ වාහනේට හම්බ වෙලා තිනවා. ඉතින් මම කොහොම හරි සුපුරුදු විදිහට දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට කතා කරන්න පටන් ගන්නම්. ඉතින් අපිට මේ බ්‍රෂ්ඩ් ඇලුමිනියම් වගේ නැත්නම් අපිට අර මේ සිල්වර් මෙටැලික් වගේ ඩෝර් හැන්ඩල්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ලයින් ක්‍රූසර් ප්‍රාඩෝ එකේ අපි වීඩියෝ එකක් කරා. ඉතින් මම ඒකේ ලින්ක් එක මෙතනින් දාන්නම්. ඒකත් බලන්න. මේ අන්න ඒකේ වගේම මේකෙත් ග්‍රෑබ් හැන්ඩල් එකක් තියෙනවා. ඒ වගේම ඉතින් ඒ වගේම අපිට මේ ෆුලි ඔටෝ තමයි ඔක්කොම Windows 4ම හම්බෙන්නේ. ඊට අමතරව අපිට power mirror හම්බෙලා තියෙනවා. ඒකට ඇඩ්ජස්ට්මන්ට්ස් උත් අපිට මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ambient lighting bars උත් අපිට ස්පෙෂලි දොරවල් දෙකේ පිටිපස්සේ දොරවලුත් එක්ක පිටිපස්සේ දොරවල් වල ඉස්සරහ දොරවල් වල ඒ වගේම මෙන්න මෙතනින් මේ වගේ අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් මම මෙහාට එනකොට අපිට මෙන්න මෙතනින් අර මම කිව්වනේ තව ඔප්ෂන් එකක් අඩුයි කියලා. ඒකෙදී ඇත්තටම අපිට අඩු වෙලා තියෙන්නේ මේ off road capacity නැත්නම් off road capabilities වලට අදාළව තියෙන options කීපයක් ස්පෙෂලි අපි කන්දක පල්ලෙහාට යනකොට hill descent control එක ඊට පස්සේ අපි කන්දක් නගිනකොට මේ hill climb assist එක අන්න ඒ වගේ options කීපයක් තමයි අපිට බලා ගන්න අමාරු තත්ත්වයක් තියෙන. ඊට අමතරව අපිට differential lock කරන්න පුළුවන් බටන් එක සහ ඉස්සරහ headlight washers control කරන බටන් එක අපිට හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙතනින් අපිට මෙන්න මේ speedometer එක සහ මෙන්න මේ dashboard එකේ සහ මෙන්න මේ තියෙන interior area එකේ illumination අඩු වැඩි කරගන්න පුළුවන් වෙන විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ හරිය එහෙම බලාගෙන හිටියොත් එහෙම මම මේක වැඩි කරනකොට එන්න මෙන්න මේ ටිකේ කලෝසුත් මෙන්න මේ වගේ බොහොම ලස්සනට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම ඒව ගැන කතා කරපු ඉඳන් මම ආයෙත් එතනට මෙන්න. ඉතින් අපිට ගේජස් තුනක් මේන්ලි හම්බෙනවා. ඉතින් බොහොම ලස්සන විදිහට එක අපිට හම්බෙනවා. ඉතින් මුලින්ම වාහනේ ස්ටාර්ට් කරනකොටත් අපිට Kia logo එක ඇවිල්ලා වෙල්කම් කියලා එනවා. ඒ වගේම බැහැලා යනකොට good bye කියලා අපිට බොහොම ලස්සනට ආචාර කරනවා මේ වාහනේ. ඉතින් ඊට අමතරව වම් පැත්තේ අපිට මෙන්න මෙතනින් rev meter එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට speedometer එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව fuel gauge එක සහ අපේ heat temperature එක බලා ගන්න පුළුවන් වෙන විදිහට අපිට අන්න ඒ අදාළ gauges බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මෙතනින් අපිට තව display එකක් හම්බෙලා තියෙනවා. single color display එකක්. ඉතින් ඒකෙන් අපිට ඇත්තටම කිව්වොත් අපේ basic information අපේ gear එක මොන කේද තියෙන අපේ trip එක අපේ odometer එක අන්න ඒ වගේ basic details ටික බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම එහෙමම එළියට එන්න ආවහම අපිට අපේ steering wheel එක හම්බෙනවා. ස්ටියරිං වීල් එකත් ටිකක් හොඳ අපිට මේ හොඳට ග්‍රෑබ් කරගන්න පුළුවන් වෙන විදිහට හොඳ මැටීරියල්ස් වලින් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් අපිට අර මේ ලෙදර් ගතිය හොඳට ඒ වාහනේ මේ ස්ටියරිං වීල් එකේදී නම් තේරෙනවා. ඉතින්
ඩුවල් මල්ටිෆන්ක්ෂන් ස්ටීරින්ග් වීලක් විදිහට හම්බ වෙන්නේ. ඉතින් මේ පැත්තෙන් අපේ සෙටප් එක එහෙම නැත්නම් අපේ ඔඩියෝ කන්ට්‍රෝලර්ස් ටික අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම දකුණු පැත්තෙන් අපිට ක්‍රූස් කන්ට්‍රෝල් ලබා ගැනීම හැකියාවක් හම්බ වෙලා ඊට අමතරව Bluetooth connectivity එකට අවශ්‍ය කරන calls answer කරන සහ decline කරන buttons දෙක මෙන්න මෙතනින් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට බොහොම අපේ typical Japanese වාහන වගේම අපේ levers දෙක හම්බ වෙනවා. engine push start button එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් එනකොට අපිට සම්පූර්ණ වාහනේ වටේම ඕගොල්ලන්ට පේනවා නම් මෙන්න මේ වගේ බොහොම ලස්සන අර පියානෝ මෙටල් වගේ teak panel එකක් වගේ අපිට මෙන්න මේ වගේ area එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒක බොහොම ලස්සනයි. අර මේ වාහනේ තියෙන ලක්ෂරි ගතිය තවත් ටිකක් වැඩි කරගන්න පුළුවන් වෙන විදියට අපිට ඒක හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ඒත් එක්කම අපිට main AC levers 4ක් හම්බ වෙනවා. ඉතින් මෙයාගේ මේ දෙපැත්තෙන් ඒක එයාට orient කරලා තිනවා. ඒ වගේම මෙතනට මෙයාගේ මෙතන යන එක්කෙනාට orient කරලා තිනවා. ඉතින් ඒක බොහොම ලස්සනයි සහ ඒක අර ටිකක් අර special feeling එකක් අපිට එන විදියට ඒක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් හැබැයි අපිට මේ පිටිපස්සට නම් AC vents හම්බ වෙලා නැහැ. ඉතින් සමහර විට මේ වාහනේ යනකොට ඉතින් පිටිපස්සේ කට්ටියට අපිට මොකද line AC option එකකුත් හම්බ වෙලා නැති ඉඳ හැබැයි අපිට third row එකට AC vents හම්බ වෙලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් controversial ගතියක් තියෙනවා ඒ ගැන නම් කතා කරද්දී. ඉතින් කොහොම හරි අපි මෙන්න මෙතන මැද්දට යමු. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ digital clocks එකක් බලන්න පුළුවන්. ඉතින් මේක 2009 ඉඳන් ආපු වාහනයක්. ඉතින් ඒ කාලේ ටෙක්නොලොජි එකක් තමයි අපිට ගොඩක් දුරට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එතකොට ඒ වගේට ගැලපෙන ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට අපේ audio play එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකෙත් අපිට මෙන්න මේ වගේ බොහොම ලස්සන අර illumination ගතියක් දීලා පොඩ්ඩක් අර European feeling එකක් නැත්නම් අර luxury lux feeling එකක් අරගන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බ වෙලා තිනවා. ඉතින් බොහොම basic අපි හැමෝම දන්න විදිහේ normal setup එක නැත්නම් audio play එක තියෙන විදිහේ controllers තමයි තියෙන්නේ. ඊට අමතරව අපිට Bluetooth හම්බ වෙලා තිනවා. ඒ වගේම MP3 සහ disc කැපරේ නැත්නම් අපේ CD play එකක් විදිහට මෙන්න මෙතනින් මේක හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ එතනින් පල්ලෙහාට ආවම අපිට dual climate control හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේක dual push කරපු ගමන් දැන් ඔන්න එකම temperature එකට යන්නේ. ඕන්න මට පුළුවන් මේ පැත්තෙන් දෙපැත්තම ඉන්න කට්ටියට එකෙන් dual climate control හම්බෙලා තියෙනවා. ඉතින් අපිට දෙන්නටම දෙපැත්තට වෙන වෙනම temperature එක වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එකම විදිහට ඒක වැඩි කරගන්න අඩු කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේ වාහනේ ඔයගොල්ලන්ට පේන මෙන්න මෙතනින් clean air කියලා ගහලා තියෙනවා. ඉතින් මේකත් අර අපේ සාමාන්‍ය Toyota වාහනවල තියෙනවා වගේ air එක purify කරන්න පුළුවන් විදිහේ system එකක් තමයි. ඒකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව normal අපිට අපේ climate control panel එකෙන් බලන්න පුළුවන් වෙන විදිහේ buttons ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ area එකක් හම්බ වෙනවා. අපිට storage area එකක් විදිහට අපිට cup holders දෙකක් හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ සෑහෙන ලොකු area එකක් අපිට හම්බ වෙනවා. ඉතින් CDs ගොඩකුත් තියෙනවා. අපිට මෙන්න මේ tray එක මෙන්න මේ විදිහට ඉවත් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මෙතන පල්ලෙහාිනුත් තව පුංචි area එකක් තියෙනවා. ඉතින් අපිට ඒකත් ඕන නම් ස්ටෝරේජ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ වගේ කැබි හෝල්ඩර් එකකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඩෝබින්ස් වලට ආවහම සාමාන්‍යයෙන් normal වතුර බෝතලයක් සහ පුංචි ටිෂු පැක් එකක් හරියට මෙන්න මේ වගේ size එකේ ටිෂු පැක් එකක් අපිට දාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන. ඊට අමතරව මෙන්න මේ වගේ grab handle එකක් වගේ පුංචි පුංචි දේවල් ටික තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් seats වලට ආවහම මම දැන් ඉන්නේ සාමාන්‍ය මගේ චුට්ටක් ඉස්සරගම මෙන්න මේ වගේ ඩ්‍රයිවිං පොසිෂන් එක. ඉතින් ඔයා දැක්ක මම ඉලෙක්ට්‍රිකලි තමයි මේ සීට්ස් ඔක්කොම කන්ට්‍රෝල් කරේ. ඉතින් මට මේ ඩ්‍රයිවර් සීට් එකට විතරයි ඇත්තටම කිව්වොත් වාහනේ මෙන්න මේ කියන විදිහේ කන්ට්‍රෝලර්ස් හම්බ වෙන්නේ. අනිත් සීට්ස් වලට යනකොට අපිට මැනුවල් ඇඩ්ජස්ට්මන්ට්ස් තමයි සීට් එකෙන් බලන්න හම්බ වෙන්නේ. හැබැයි අපිට සම්පූර්ණ ඉස්සර පස්සේ ඔක්කොටම fully leather seats අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ ඉන්ටීරියර් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපේ leg space එක හොඳටම තියෙනවා, headroom එක හොඳටම තියෙනවා. ඒව ගැන කිසිම විදිහට අපිට දුක් වෙන්නවත් කලබල වෙන්නවත් දෙයක් නැහැ. ඉතින් අපිට මෙන්න මේ වගේ sun visors දෙකක් හම්බ වෙනවා. ඉතින් අපිට මේ lights උත් on off කරගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ඒ sun visor එක මෙන්න මේ විදිහට අපිට extend කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් තවත් බොහොම ලස්සන දෙයක් තමයි මෙන්න මේක අපි reverse එකට දැම්මහම අපිට reverse camera එකක් හම්බ වෙන්නේ. ඒකට හරියන්න මෙන්න මෙතනින් තමයි අපිට මෙන්න මේ කියන display එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට ඒක ඕන නම් on off කරගන්න හැකියාවකුත් මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම වාහන ඉන්ටීරියර් ගැන කතා කරන් තියෙන්නේ. අපි දැන්
දැන් ටක් ගාලා පිටිපස්සේ සීට්ස් වලට ගිහලා බලමු පිටිපස්සේ සීට්ස් මොනවා වගේද කියලා. හරි ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ ඉමීඩියට් සීටින් පොසිෂන් එක තියෙන්නේ. හැබැයි මට මෙන්න මේ වගේ බොහොම රිලැක්ස් පොසිෂන් එකකට යන්න පුළුවන්. ඉතින් ඉස්සරහට වඩා පොඩ්ඩක් ස්ටිෆ් ගතියක් තේරෙනවා ඇත්තටම කිව්වොත් පිටිපස්සේ සීට්ස් නම්. හැබැයි ඒත් ලොකුවට මේක තේරෙන්නේ නැහැ. බොහොම කම්ෆර්ටබල් සීට්ස් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මට සෑහෙන හොඳ ලෙග් රූම් එකක් හම්බ වෙලා තියෙනවා. මම සම්පූර්ණ රිලැක්ස් පොසිෂන් එකේ හිටියත් ඒත් මට හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. සෑහෙන හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. ග්‍රෑබ් හැන්ඩල්ස් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ඉස්සරහට වඩා සෑහෙන ලොකු ඩෝබින්ස් අපිට පිටිපස්සෙන් හම්බ වෙලා තියෙනවා. ඒ වගේ හොඳ මේ හැමදේම ටික ලොකුවට හම්බෙලා තියෙනවා. අපි දැන් ග්‍රෑබ් හැන්ඩල් එක උනත් සාමාන්‍යයෙන් මගේ උනත් මේ සම්පූර්ණ අතම දාන්න පුළුවන් ප්‍රමාණය වගේ ටික ලොකුවට අපිට හම්බෙලා තියෙනවා. අර වගේ ඇම්බියල් ලයිටින් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේ මොන හරි දෙයක් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ නෙට්ස් අපිට මේ වගේ පොකට්ස් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේ ඇත්තටම මෙන්න මෙතනටත් AC ලූවර්ස් දෙකක් ආවනම් මං හිතන්නේ මේ වාහනේ ගොඩක් පර්ෆෙක්ට් වෙනවා. මොකද තර්ඩ් රෝ එකටත් වෙනම AC කන්ට්‍රෝල් එකක් තියෙන හින්දා වාහනේ all wheel drive ඒ හින්දා බොඩි ඇක්සල් එක මෙතනින් යනවා. ඒ හින්දා හෙඩ්රෙස්ට් තුනක් තිබ්බට මේ වාහනේ SUV හින්දා ලොකු හම්ප් එකක් මෙතනින් බලාගන්න අපිට හම්බ වෙන්නේ. ඒ හින්දා බොහොම පහසුවෙන් 5 දෙනෙක්ට නෙමෙයි 7 දෙනෙක්ට උනත් යන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි මෙතන මේ 5 දෙනෙක් නැත්නම් පිටපස්සේ 3 දෙනෙක් යන්න නැති වෙලාවට අපිට මෙන්න මේ විදියට මෙහෙම ආම්රෙස්ට් එකක් අරගෙන මෙන්න මේ වගේ බොහොම ලේසියෙන් පහසුවෙන් යාගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම පිටිපස්සේ ඇරත් එකම විදියට මෙන්න මේ වගේ ටිපිකල් කප් හෝල්ඩර්ස් දෙකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින් අපිට මෙන්න මේ වගේ පවර් අවුට්ලට් එකකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට බොහොම ලේසියෙන් වාහනේ ඉන්ටීරියර් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඉන්ටීරියර් එකෙන් අපි ඩ්‍රයිවිං සීට් එකට ආයෙත් යන්න කලින් අපි පොඩ්ඩක් තර්ඩ් රෝ එකට ගිහලා බලමු තර්ඩ් රෝ එක මොන වගේද කියලා. හරි ඉතින් මම දැන් වාහනේ තර්ඩ් රෝ එකට යන්න තමයි හදන්නේ. ඉතින් අපි මුලින්ම මෙන්න මේ වගේ පුංචි කෑල්ලක් තියෙනවා. මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. ඉතින් ඒක අපි මෙහෙම පහත් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක මෙහෙම උස්සලා මෙන්න මේ අතට නවා ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මට බොහොම ලේසියෙන් මෙන්න මේ විදිහට ඇතුළට යා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ආයෙත් ඒ කරපු විදිහටම අපිට මෙන්න මෙතනින් ප්ලේස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම සීට් එකේ ඉඳගත්තම නම් ඇත්තටම මට මේ 7 සීට් එකේ නම් අපිට ලෙදර් සීට්ස් හම්බෙලා තියෙනවා. සාමාන්‍ය පිටිපස්සේ මෙන්න මේ කෑල්ල නම් පොඩ්ඩක් තද වැඩි වගේ. හැබැයි වෙන නම් මේ අවුලක් එහෙම ලොකුවටම තේරෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ වගේ තමයි මගේ පොස්චර් එක තියෙන්නේ. ඇත්තටම බැලුවොත් පොඩ්ඩක් මෙන්න මෙහෙම වකුටු වෙලා යන වගේ. හැබැයි අපිට හොඳ සාමාන්‍යයෙන් හොඳ ඇවරේජ් එක්කෙනෙක්ට යන්න පුළුවන් විදිහේ හෙඩ් රූම් එකක් තියෙනවා. හැබැයි අපිට absolutely no leg room. මොකද මම මේ අපි ආයිත් මේක පල්ලෙහාට දාගත්තොත් එහෙම මෙන්න මේ වගේ තැනකට දාගන්න ඕනේ. දැන් මට මේ පේජ් කියනනම් ෂුවර් නැහැ. ඉතින් හැබැයි මම මේ තාමත් ඒක හරි තැනට දාගෙන නැහැ. ඉතින් මෙහෙම දාගත්තම මට බොහොම අඩු ප්‍රමාණයක් තමයි ඉඩ තියෙන්නේ. ඇත්තටම කිව්වොත් ලෙග් රූම් එක විදියට. හැබැයි සීට්ස් නම් අවුලක් නැහැ. ඒ වගේම ගොඩාක් වාහනවල අපිට බලාගෙන බැරි විදිහේ ඔප්ෂන් එකක් තමයි මෙන්න මේ තර්ඩ් රෝ එකට AC පැනල් එකක් එහෙම නැත්නම් වෙනම ලූවර්ස් දෙකක් සහ කන්ට්‍රෝල් එකක්. අපිට සාමාන්‍ය ප්‍රාඩෝ වගේ වාහනවල ලයින් AC බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. හැබැයි අපිට වෙනම කන්ට්‍රෝල් එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට බොහොම ලස්සනට මෙතනින් අපිට බ්ලෝවර් ස්පීඩ් එක වෙනස් කරගන්න පුළුවන් වෙන විදිහට අපිට ඔප්ෂන් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ස්ටෝරේජ් ඒරියාස් වගේම එහා පැත්තේ අපිට කප් හෝල්ඩර් එකක් සහ ලොකු ස්ටෝරේජ් ඒරියා එකක් වෙනම හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට වාහන ඉන්ටීරියර් ගැන හරියට ඔක්කොම කතා කරන්න තියෙන්නේ. අපි දැන් එහෙමම ඩ්‍රයිවිං සීට් එක පැනලා බලමු වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. හරි ඉතින් පොඩි වැස්සකුත් පටන් ගත්තා. අපි ඒ වුණාට අපේ වැඩ ලේසියෙන් එහෙම වැස්සට මේව කරන්න වෙන අවස්ථාවක් තියෙනවා. හැබැයි අද කරන්නේ නැහැ. ඉතින් අපි මේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරන්න තමයි යන්නේ. ඉතින් මම සාමාන්‍ය normal sub road එක තමයි ඉන්නේ. ඉතින් අපි ඩ්‍රයිව් කරලා බලමු. අපිට ඉතින් මේ 6 forward Triptronic මේ transmission එකක් හම්බ වෙන්නේ. ඉතින් ඩීසල් එන්ජින් එකේ ගතිය අපිට තේරෙනවා. හැබැයි ඒක අපිට ගොඩාක්ම මේ අමාරු සද්දයක්වත් එහෙම දෙයක් නෙවෙයි. හැබැයි බොහොම ලස්සනට අපිට මේ යන්නේ SUV එක කියන ගතිය බොහොම ලස්සනට අපිට පෙන්නලා දීලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මට සාමාන්‍ය මේක SUV එකක් හින්දා ඉතින් මම යනකොට මට බොහොම ලස්සනට තේරෙනවා වාහනේ මම හොඳ ප්‍රසන්ස් එකක් එක්ක ටිකක් ලොකු වාහනයක යන්නේ කියන එක මට බොහොම ලස්සනට මේ වාහනේ බලා ගන්න හැකියාවක් තේරෙනවා. මට ඒක ලස්සනට ඒක ඇඟට තේරෙනවා. ඉතින් ඒ වගේම දැන් අවුරුදු 10කටත් වැඩිය ඉතින් ඇත්තටම කිව්වොත් පොඩ්ඩක් පරණ විදිහේ වාහනයක්. හැබැයි අපිට මේ අර මේ සීට් එකෙන් හම්බෙන කම්ෆර්ට් එක ඒ වගේම මේ අර කොරියන් මැනුෆැක්චරර් කෙනෙක්ගේ ෆ්ලැග්ෂිප් SUV එකක යන්න කියන ගතිය මට බොහොම ලස්සනට තේරෙනවා. ඉතින් මම සාමාන්‍යයෙන් ටිකක් මේ වලවල් වැඩි පාරකට තමයි දැම්මෙත්. මේ ඔයගොල්ලන්ට පේනවා මම සාමාන්‍යයෙන් ස්ටියරින් වීල් එක අතරින් පස්සේ කොච්චර මූව්මන්ට් එකක් ස්ටියරින් වීල් එකෙන් අපිට බලා ගන්න පුළුවන්ද කියලා. ඉතින්
අපිට මේ සාමාන්‍ය දුරකට අපි ස්ටීරින්ග් වීල් එකේ ස්මූත් ගතිය අපිට බලාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ පවර් මිරර්ස් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා බොහොම ලස්සනට අපිට වාහනේ බ්ලයින්ඩ් ස්පොට්ස් නැති වෙන විදිහට නැත්නම් පුළුවන් තරම් එලිමිනේට් වෙන විදිහට අපිට මිරර්ස් ටික හදා ගන්න පුළුවන්. ඒ වගේම ඒකටම ගැලපෙන විදිහේ වයිඩ් වින්ඩ් ස්ක්‍රීන් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේවා සාමාන්‍ය මේ වගේ වාහන වලට අනිවාර්යයෙන්ම විය යුතු දේවල්. ඉතින් අපිට ඇත්තටම කිව්වොත් වාහනේ පිටිපස්සට ස්පෙෂලි සෙන්සර්ස් හම්බ වෙනවා. ඉතින් අපිට මම ඔයගොල්ලන්ට මෙන්න මෙතන දින රිවර්ස් කැමරා එක පෙන්වුවා කොහොමද කියලා. ඉතින් එතකොට ඒ අවශ්‍ය කරන දේවල් ඔක්කොම අපිට පොඩ්ඩක් හම්බ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අර මේ දැන් මෙයා ෆ්ලැග්ෂිප් වාහනේ හින්දා අනිකුත් බ්‍රෑන්ඩ්ස් එක්ක ෆ්ලැග්ෂිප් මොඩල් එක්ක කම්පෙයාර් කරන්න ගත්තොත් එහෙමනම් අපිට පොඩි අඩුපාඩු ටිකක් තේරෙනවා. මොකද වාහනේ නිකන් පොඩ්ඩක් අර බොඩි රෝල් එක පොඩ්ඩක් වැඩි වගේ තේරෙනවා. පොඩ්ඩක් ගැස්සෙන ගතිය පොඩ්ඩක් වැඩි, නැත්නම් ෂොක්ස් ටිකක් තද ගතිය එහෙම අපිට පොඩ්ඩක් තේරෙනවා. හැබැයි ඉතින් ඒවා අපි ඔය කියන තරම්ම අමාරු දේවලුත් නෙවෙයි. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම ඒ වගේම ඉතින් අර මේ දැන් සාමාන්‍යයෙන් ප්‍රාඩෝ එකක් ගත්තොත් එහෙම ප්‍රාඩෝ එක ෆ්ලැග්ෂිප් නෙවෙයිනේ. ඒක V8 එකක් ගන්න මුදලට අද දින මාකට ඇරිනා සොරෙන්ටෝ අඩුම ගානේ 4-5ක් විතර ගන්න පුළුවන් මට්ටමකට, අඩුම ගානේ 3ක්වත් ගන්න පුළුවන් මට්ටමකට ඇවිල්ලා තිනවා. ඉතින් එහෙම බලද්දි ඉතින් සාමාන්‍යයෙන් අපිට අපේ මාකට් එක නැත්තම් මේ අපේ රියර්ස් වෙන ගොඩාක්ම අපි කට්ටිය බලාපොරොත්තු වෙන විදිහේ වාහනයක් හැටියට අපිට බොහොම ලස්සනට මේ වාහනේ හැමදේම මම හිතන්නේ ඇවරේජ් මට්ටමකට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඇරලා දාලා යන්න ඕන නම් ටක් ගාලා ඒකට අවශ්‍ය වෙන විදිහට පිකප් එකකුත් මෙන්න මේ කියන 2.2 ලීටර් එන්ජින් එකෙන් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සේෆ්ටි පැත්තෙන් ගත්තමත් ඔයාට එයා බෑග්ස් ද ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් ද ඊට පස්සේ ඔයාට ඩිෆ්ලොක් කරන්න පුළුවන්. ඔයාට ඩිෆ්ලොක්ස් අපිට චේන්ජ් කරන්න පුළුවන්. all wheel drive drive train එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක බැලුවම සාමාන්‍යයෙන් ඔයාට ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු ටික සහ ඔයා SUV එකෙන් බලාපොරොත්තු වෙන හැම දෙයක්ම මේ වාහනේ බොහොම ලස්සනට ඔයාට ගැලපෙන බජට් එකකට ඇත්තටම කිව්වොත් අරගෙන දෙන්න පුළුවන් වෙන විදිහට මේ සොරන්ට් එක නිපදවලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේ 2009 ඉඳන් බලාගෙන පුළුවන් වෙච්ච සෙකන්ඩ් ජෙනරේෂන් එකේ Kia Sorento එකෙන් ගැන කතා කරන්න හැකියාවක් තියෙන. ඉතින් මම හිතනවා වාහනයට සම්බන්ධ ඔප්ෂන්ස් අරවා මේවා සියල්ලම ඕගොල්ලන්ට අපිට පුළුවන් විදිහට පෙන්වන්න ඇති කියලා. ඉතින් දවසක ඕගොල්ලෝ මෙන්න මේ වගේ වාහනයක් නැත්තම් මේ Kia Sorento second generation එකේ වාහනයක් ගන්නවා කියලා හිතුවොත් එහෙම එදාට ඔයාට මොන හරි ඩවුට්ස් වගේ තිබ්බොත් එහෙම ඔයාට පුළුවන් අපේ වීඩියෝ එක එදාට අනිවාර්යෙන් බලන්න. ඉතින් ඔය කතාව මම කියන ගමන්ම ඉතින් මේ වගේම තවත් මේ වගේ වීඩියෝස් ඉස්සරහට අපේ ලබන සතියේත් මේ වගේ වීඩියෝ එකක් එනවා කියලා කියන ගමන් ඉතින් අදට අපි ගිහිල්ලා නම් මේ ඕගොල්ලන්ගේ වාහන සිහිනේ සැබෑකන් ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම නිකුල් දෙමින්ද